හරිදි නොනදත් ටේස්ටි කිච YouTube channel ඇත්තක එකතුලයින්න ඔබල හැම දෙනාම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු ගොඩක් ලේසියෙන් issue එකක් හදාගන්න කොහොමද ඉතින් මේක ඩෙවෙල් එකක් කියන්නත් පුළුවන් නැත්නම් paper issue paper prompts එකක් කියන්නත් පුළුවන්. ඔබලට කැමතියක් ඉදින් මේක හදාගන්න පුළුවන් මොකද ගොඩක්ම ලේසි විදිහට හදාගන්නද ඕනම කෙනෙක් හදාගන්න පුළුවන් විදිහට අනිත් එක තමයි අපිට ගෙදර තියෙන දේවල්ම පාවිච්චි කරලා මේකට ගොඩක් ලොකු දේවල් ඕනේ වෙන්නේ නැහැ. අපි මාළු රිසර්ච් දාන්නේ නැහැ. මේ හදද්දී ගොඩක් ලේසියෙන් ගොඩක් ඉක්මනට කම්මැලි තුනලාව හදාගන්න පුළුවන් රෙසිපියක් තමයි අද අරගෙන ආවේ. අවශ්‍ය කරන ද්‍රව්‍යයන් සහ ප්‍රමාණයන් සේරම වෙන්ද වගේම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයගලන්ට ඒක ගෙදරින් ගන්න පුළුවන්. ඉතින් අපි මේ වීඩියෝ එක කියලා බලමු. අද හදන ඉස්සෙ එක ගොඩක් රසට හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා මේක හදන්න ඉස්ස්‍රෑම් 500ක පොතු ඉවත් කරලා ගන්න. දැන් මම ඉස්ස්‍රෑම් 500ක් අරගෙන මේ වගේ පොතු ඉවත් කරගෙන මේක පිරිසිදු කරලා සුද්ධ කරගෙන තියෙනවා. ඊට පස්සේ අපිට මේක හදා ගන්න ඕනේ වෙනවා ඉඟුරු සහ සුදු ලුණු. ඉතින් ඉඟුරු සුදු ලුණු දෙකම ඔයගොල්ලෝ කපලවත් තරලවත් මුකුත් කරලා ගන්න එපා. මේ වගේ ගෙඩිය පිටින්ම ගන්න. මේ වගේ පොඩි ඉඟුරු කෑල්ලකුයි මේ වගේ සුදු ලුණු බිකි 4-5කුයි අරගෙන මේක ඔයගොල්ලෝ තියාගන්න අපේ ඉස්ස් එක හදා ගන්න. ඊට අමතරව අපිට ඕනේ වෙනවා සෝයා සෝස් මේස හැඳි එකක ප්‍රමාණයක්, කහකුඩු තේ හැඳි භාගයක ප්‍රමාණයක් සහ ලුණු කුඩු ඔයගලගේ රසායනුව ගන්න. මම නම් ලුණු කුඩු තේ හැඳි එකක් පාවිච්චි කරනවා මේකට. ගම්මිරිස් කුඩු තේ හැඳි දෙකක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. ඊට අමතරව කෑලි මිරිසුත් තේ හැඳි දෙකක ප්‍රමාණයක් මම අරගෙන තියෙනවා. මෙතන තියෙනවා කරාබු නැටි 3යි, එනසාල් 3යි, කුරුඳුපොතු කෑල්ලකුයි. ඊට පස්සේ කපාගත්ත පොඩි තක්කලි කිඩි දෙකක් අරගෙන තියෙනවා. කොච්චි කරල් 4-5ක ප්‍රමාණයක් හීනිට ලියාගෙන තියෙනවා. ඊට අමතරව ලොකු ලූණු ගෙඩි එකක් මේ වගේ කපාගෙන තියෙනවා. දැන් ඔයාලා ගෑස් එක පත්තු කරගෙන ඒක උඩින් ඔයගොල්ලෝ දැන් ඉස්ස එක හදාගන්න යන භාජනයේ තියාගන්න. මේකට ඊට පස්සේ අපි පොල් තෙල් එකතු කරගන්න ඕනේ. පොල් තෙල් මේ සැඳි 3ක වගේ ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවා. ඒ ටික එකතු කරගත්තට පස්සේ ඔයගොල්ලෝ තෙල් ටික හොඳින් රත් වෙනකම් මේක ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. තෙල් ටික රත් වුණාට පස්සේ ඉඟුරු සුදු ලුණු ටික සහ එනසාල් කරාබුනට කුරුඳු ටිකයි කොච්චි ටිකයි මේ විදිහට ඔයගොල්ලෝ එකතු කරගන්න ඕනේ. ඒත් එක්කම ඔයගොල්ලෝ මේකට සෝදලා පිරිසිදු කරගත ඉස්සො ටිකත් එකතු කරගන්න ඕනේ. ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. ඊට අමතරව දැන් ඔයගොල්ලෝ මේකට සෝයා සෝස් ටිකත් එකතු කරගන්න ඕනේ. දැන් කෑලි මිරිස් ටිකත් අපි මේකට මේ වෙලාවෙදිම එකතු කරලා කහකුඩු ටිකත් මේ වෙලාවෙදිම එකතු කරගන්නවා. ලුණු කුඩු සහ ගම්මිරිස් ටිකත් ඔයගොල්ලෝ මේ වෙලාවෙදිම එකතු කරගන්න. කලින් කිව්වා වගේම ලුණු කුඩු එකතු කරගනිද්දී ඔයගොල්ලන්ගේ රසායනුව එකතු කරගන්න. මම එකතු කරේ ලුණු කුඩු තේ හැඳි එකයි. දැන් ගම්මිරිස් කුඩු තේ හැඳි දෙකත් එකතු කරලා මේක හොඳින් කලවම් කරනවා ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගෙන. දැන් ඔයාලා මේ ඉස්ස එක පියනකින් වහලා ලිපේ ගින්දර අඩු මට්ටමට හරවගෙන විනාඩි 5ක් උයා ගන්න ඕනි. මේ දැන් ඔයගලන්ට මම පෙන්වන්නේ ලිපේ ගින්දර අඩු මට්ටමේ පියනකින් වහලා විනාඩි 5ක් උයා ගත්තට පස්සේ අපේ ඉස්ස එකේ පේනුම. දැන් ඔයගලන්ට පේනවා ඇති වතුර ටිකක් මේකෙන් උනලා තියෙන්නේ, ගොඩක් උනලා නැහැ. ඉතින් අපි දැන් මේ වෙලාවේදී මේකට වතුර අඬු කෝප්ප භාගයක ප්‍රමාණයක් එකතු කරගන්න ඕනි. දැන් මම වතුර ටික මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. වතුර ටික එකතු කරාට පස්සේ ඔයගොල්ලෝ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමට හරවගන්න. සාමාන්‍ය මට්ටම කියන්නේ මේ වැඩි මට්ටමක් නෙමෙයි, ලිපේ ගින්දර මධ්‍යම මට්ටම. මේ වෙලාවේදී ඔයගොල්ලෝ ලිපේ ගින්දර මධ්‍යම මට්ටමට හරවගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකට එකතු කරගන්න කපාගත්ත ලූණු ටික සහ තක්කලි ටික. දැන් පොඩ්ඩක් මේ දේවලුත් හොඳට මිශ්‍ර වෙනකම් මේක කලවම් කරගන්න. දැන් ඔයගොල්ලෝ එක කලවම් කරගත්තට පස්සේ මේකේ ලුණු රස බලන්න. ලුණු රස ඇතිනම් ලුණු ආ එකතු කරන්න ඕනේ නැහැ, මදි නම් එකතු කරගන්න. දැන් ඔයගොල්ලෝ මේක තවත් විනාඩි 3ක් විතර පියනකින් වහලා උයා ගන්න ඕනේ. මේ දැන් ඔයගොල්ලන්ට පේන්නන්නේ වතුර එකතු කරගත්තට පස්සේ කලවම් කරලා විනාඩි 3ක් විතර අපි පියනකින් වහලා ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ උයාගත්ත ඉස්ස එක. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ වතුර මට්ටම ගොඩක්ම හිඳිලා තියෙන, නිකන් අර බොර ගතියකට වගේ ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේක තව චුට්ටක් වෙලාවක් හිඳගෙන ඉගෙන තව විනාඩියක් විතර ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේම තියාගෙන මේක ලිපෙන් ඉවත් කරගන්න. මේක ගොඩක් මේ හිඳන්න යන්න එපා. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ හොදි ප්‍රමාණයක් තියෙන තමයි අපි මේක ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. දැන් මම නම් මෙන්න මේ වෙලාවේදී ටිකක් වතුර ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ලිපෙන් ඉවත් කරගන්නවා. දැන් මේ තියෙන අපි මේ විදිහට හදාගත ඉස්ස එක. දැන් ඔයගොල්ලෝ දැක්කනේ අද ගොඩක් ලේසියෙන් අපිට මේ විදිහට ඉස්ස එක හදාගන්න පුළුවන්. ඇත්තටම ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉතින් මේක හදලා බලන්න ගොඩක් රස රෙසිපියක් වෙයි ඔයගොල්ලන්ට මේකත්. හරි, ඔයාලා දේ දැකි ගොඩක් රසට ඉස්සෝ ඩෙවල් එකක් ඉතින් හදාගන්නේ කොහොමද කියලා මේකට ඩෙවල් එකක්ම කියන්න බෑ. නමුත් ගොඩක් රස ක්‍රමයක් තමයි මේක හදලා මම ඔයගොල්ලන්ට පෙන්නුවේ.
ඉතින් ඔගලන්ට මේ අවශ්‍ය කරන ද්‍රව්‍යන් ටිකම කලින් කිව්වා වගේම ඩිස්ක්‍රිප්ෂන් බොක්සේ දාලා තියෙනවා. ඔගලන්ට ඒක ඉතින් ගන්න පුළුවන්. ඔගලෝ තාමත් මගේ ටේස්ටි කිචන් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න කියලාත් මම ඔයගලන්ට මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට like එකක් දෙන්න. ඔයාගේ අදහස් යටින් comment කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න තමතක් කරන්න එපා. තවත් දවසක මේ වගේ ලේසි රසවත් රෙසිපියක් කරන මේ ටේස්ටි කිචන් YouTube channel එකේ ඔයගලම හම්බෙන්න මම අපෝ ඉක්මනටම එන්නම්. එතකන් පරිස්සමින් ඉන්න.